ආයුබෝවන්, මම උදාර ගිම්මාන. මගේ උදාර ගිම්මාන YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. මම මේ YouTube channel එක කරන්නේ මගේ අරමුණ තමයි මගේ අත්දැකීම්, සරලම කිව්වොත් මගේ අත්දැකීම් ඔයාලත් එක්ක බෙදා ගන්න. මම මේ වෙන විට හොටෙල් ක්ෂේත්‍රයේ F&B පාඨමාලාවක් හදාරනවා. F&B කියලා කියන්නේ Food and Beverage, Food and Beverage Department එකේ ඒ සම්බන්ධව පාඨමාලාවක් හදාරනවා. ඒ පාඨමාලාවේ විස්තර, ඒ පාඨමාලාවේ අලුත් අත්දැකීම් සහ මගේ ජීවිතේට ලැබෙන අලුත් අත්දැකීම් ඔයාලත් එක්ක බෙදා ගන්න. ඒ වගේ විශේෂ දේවල් වලට මම මේ YouTube channel එක පාවිච්චි කරනවා. එහෙනම් උදාර ගිම්මාන YouTube channel එකත් එක්ක ඔයාලා රැඳිලාම ඉන්න. අලුත් ව්ලොග් එකකින් හම්බෙමු. සුබ දවසක්.